The unstoppable beast. Yeah, this is Wiz. ඇත්තටම ඒ වීඩියෝ කරපු එක්කෙනාට මං එක පැත්තකින් මං ස්තුති වන්ත වෙනවා. මොකද මට සෑහෙන දෙයක් මට ලැබුණා. ඉතින් අද සමහරට මම මේ විදිහට මං මගේ ටීම් එක කැප්ටන් කරන්නේත් ඔය දේ හින්දා වෙන්නේ නැති. මනුස්සයෙක්ට එක තැනක් වැරදුනාම සමහර මනුස්සයෝ එතනින් දෙයක් ඉගෙනගෙන නැගිටින අවස්ථා තියෙනවා. චරිතයක් වුණේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කර තනියෙම හයේ මගේ අත් අට්ට. මගේ පැත්තෙන් හිටිය එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අද දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට. උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ. මං දන්නවා මේ යාළුකමෙන් දැන් මට සමාවක් නෑ. හැබැයි එන දවසක ඇත්ත තේරුම් ගනි උඹ පමාවක් නෑ. උඹ වෙනුවෙන් මේ වචන ලිව්වේ මට මහන්සියක් නෑ. ඔව් මං කියන්නේ ඇත්ත මේ රැප් වෙලා මට.